සුබ දවසක් හැමෝටම. අදත් ඔයාලව ලංකාවේ අපේ රස YouTube channel එකට ආදරයෙන් එකතු කරගන්නවා. ඉතින් අද මම ඔයාලා හැමෝම කන්න කැමති එළවලු රොටි හදන විදිය තමයි කියලා දෙන්නේ. එළවලු රොටි ත්‍රිකෝණාකාර හැඩයට වගේම හතරැස් හැඩයට නවා ගන්න විදියත් එක්කම කියලා දෙනවා. අද මුලින්ම මගේ channel එකත් එක්ක එකතු වෙන අයව ආදරයෙන් එකතු කරගන්නවා වගේම මගේ channel එක subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමකුත් කරනවා. බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න අමතක කරන්න එපා. subscribe කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් අපි බලමු එළවලු රොටි හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 350ක් වගේ අරගෙන තියෙනවා. මම දැන් මේකට මුලින්ම ලුණු තේ හැඳි එකහමාරක් වගේ එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න. දැන් මම මේකට තෙල් මේස හැඳි 4ක් වගේ එකතු කරගන්නවා. තෙල් වැඩි වුණා කියලා මේකට මොකුත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. තෙල් වැඩි කර වුණ තරමට අපිට මේක සොෆ්ට් එකට දිග ඇර ගන්න පුළුවන්. දැන් මේකට මම සාමාන්‍ය වතුර වලින් ටික ටික එකතු කරගෙන අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් හදා ගන්නවා. වතුර එකපාරම ගොඩක් එකතු කරගන්න එපා. ටිකක් එකතු කරගන්න. දැන් මම ඩෝ එක හදාගෙන ඉවරයි. මේක දැන් මම තුනී මතු පිටක තියාගෙන විනාඩියක් වගේ වෙනකන් හොඳට නීට් කරගන්නවා. දැන් මම මේ හදාගත්ත ඩෝ එකකින් සමාන බෝලක් හදාගෙන මම පිටි අනාගත්ත භාජනයේම තෙල් ටිකක් ගාලා මේ බෝල ටික තියා ගන්නවා. බෝල ටික වැහෙන ප්‍රමාණයට වෙනකම්ම තෙල් දාගත්තත් ප්‍රශ්නයක් නැහැ. බෝලවල හැමතැනම ගෑවෙන විදිහට තෙල් දාගත්තත් ප්‍රශ්නයක් නැහැ. දැන් මේ විදිහට තෙල් දාගෙන පැයක් විතර මේක තියාගන්න ඕන. ඒ අතරේ අපි එළවලු රොටි එකට අවශ්‍ය කරන ෆිලිං එක හදාගමු. මම ෆිලිං එකට අරගෙන තියෙනවා ලීක්ස්, හීනියට කපාගත්ත ලුණු ගෙඩියක්, හීනියට තලාගත්ත ඉඟුරු සුදු ලුණු, අමු මිරිස් කරල් දෙකක් වගේ තුනක් වගේ අරගෙන තියෙනවා. කැරට් අලයක් හීනියට කපාගෙන තියෙනවා. තම්බලා පොඩි කරගත්ත අල අරගෙන තියෙනවා. ඉතින් මේ තම්බලා පොඩි කරගත්ත අල ටික ගොඩාක් පොඩි කරගන්න එපා. කෑලි හිටින විදිහට පොඩි කරගන්න ඕන. දැන් මම තෙල් ටිකක් රත් වෙන්න තියාගත්තා. දැන් මම ඒකට අබ තේ හැඳි කාලක් වගේ එකතු කරගන්නවා. අබ ටික පුරනකොට මම මේකට හීනියට කපාගත්ත ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒත් එක්කම හීනියට තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකයි, කරත්ත අවු මිරිස් ටිකයි, කැරට් ටිකයි එකතු කරගන්නවා. දැන් මම මේකට කහ කුඩු, ගහමිරිස් කුඩු, බැදපු 3-5 කුඩු ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. මම කෑලි මිරිස් එකතු කරගන්නේ නැහැ. ඉතින් ඔයාලා කැමති නම් ඔයාලට අවශ්‍ය නම් තව සැර ටිකක් එකතු කරගන්න ඕන නම් කෑලි මිරිස් එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකට ලීක්ස් ටිකයි තම්බල පොඩි කරගත්ත අල ටිකයි එකතු කරගෙන හොඳට මේ ටික කලවම් කරගන්නවා. මේ ෆිලිං එකට ඔයාලා කැමති මස් වර්ගයක් එකතු කරගෙන හදා ගන්න පුළුවන්. දැන් මම ලිප ඔෆ් කරගෙන මේක ලිපෙන් අයින් කරගන්නවා. දැන් මම පැයක් තියාගත්ත පාන් පිටි බෝල වලින් එක බෝලයක් අරගෙන මේ විදිහට ඍජු කෝණාශ්‍රාකාර හැඩයට මේක හොඳට දිග ඇර ගන්නවා. රෝලින් පින් එකකිනුත් මේක හොඳට දිග ඇර ගන්න පුළුවන්. අතිනුත් මේක දිග ඇර ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට දිග ඇරගත්තට පස්සේ මේ විදිහට වටේ තියෙන කොන් ටික අරගෙන මැද්දට කරලා ඒකත් ලස්සනට හදා ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට මාළු ටික අපි මැද්දෙන් තියලා ත්‍රිකෝණ හැඩේ එනකන් මේක දිගටම නවාගෙන යන්න ඕන. හොඳට මේක තද කරලා නවා ගන්න. එතකොට ලස්සනට ත්‍රිකෝණ හැඩයට එක වගේම හදා ගන්න පුළුවන්. මේ දිග ඇරගන්න රොටිය ගොඩාක් තුනීවට දිග ඇරගන්න තරමට හොඳයි. ගොඩක් ඝනකම තියෙන්න දිග ඇරගන්න එපා. එතකොට පුච්ච ගන්න ටිකක් අමාරුයි. ඒ විදිහට මම ත්‍රිකෝණ හැඩයට එකක් මේ විදිහට නවා ගත්තා. මම තව එකක් ඔයාලට පේන්න නවන්නම්. ඉතින් මේ නවන විදිහ හොඳට බලා ගන්න.
ඒ විදිහට මම ත්‍රිකෝණ හැඩයටත් නවා ගත්තා. දැන් ඔයාලට පෙන්නන්නම් හතරැස් හැඩයට කොහොමද නවා ගන්නේ කියලා. ඒකත් නවා ගන්න කලින් අපි ඍජු කෝණාශ්‍රාකාර හැඩයටම රොටිය හදා ගන්න ඕන. ඊට පස්සේ අපි රෝල් එකක් නවා ගන්න විදියට මේක නවා ගන්න ඕන. රොටිය ගොඩාක් තුනී වෙන තරමට ගොඩක් ලේසියි. මේක නවාගෙන යනකොට වැඩි කියලා හිතෙන කොටස කපලා අයින් කරගන්න පුළුවන්. ඒ විදිහට මම ඔක්කොම ටික හදාගත්තා. දැන් මේ ටික රොටි පුච්චන තැටියක තියලා හොඳට පුච්ච ගන්න තමයි තියෙන්නේ. ගින්දර ගොඩාක් වැඩියෙන් තියාගන්න එපා. එතකොට ඉක්මනට පිච්චිලා යනවා. ගින්දර හොඳටම අඩුවෙන් තියාගෙන මේකේ හැම පැත්තම හොඳට පුච්ච ගන්න ඕන. දැන් මේ ටික හොඳට පිච්චිලා තියෙන්නේ. මම දැන් ඒ විදිහටම හතරැස් හැඩයට හදාගත්ත එළවලු රොටි ටිකත් පුච්ච ගන්නවා. දැන් මම ඔක්කොම එළවලු රොටි ටික පුච්චගෙන ඉවරයි. මේ තියෙන්නේ මම හදාගත්ත එළවලු රොටි ටික. එළවලු රොටි හදාගන්න බැරිව ඉන්න අයට මේ රෙසිපි එක උදව්වක් වෙයි කියලා හිතෙනවා. ඉතින් මගේ රෙසිපි එක දිගටම රැඳිලා ඉන්න කැමති නම් ලංකාවේ අපේ රස YouTube channel එක subscribe කරන්න. bell icon එකත් click කරලා තියාගන්න අමතක කරන්න එපා. වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. තවත් දවසක මේ වගේ රසවත් රෙසිපි එකක් අරගෙන එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.